සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා SL Books එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝටම. ඉතින් අද දවසේදී SL Books අපි ඔයාලට අරන් ඉන්නේ තවත් ලස්සන පොතක් රිවيو කරන්න. ඉතින් අද දවසේදී මම තෝරගත්තු පොත තමයි මෙන්න මේ යශෝරාවය කියන පොත. ඉතින් යශෝරාවය කියන පොතට යන්න කලින් මම මේක ඉතිහාසයට පොඩ්ඩක් බාවිකම් යන්නම්. මොකද ඒක දැනගෙන ඉන්න එක ගොඩාක් වටිනවා මේ පොත කියවන්න කලින්. මොකද ලංකාවේ ටෙලිනාට්‍ය කියන එක අද වෙදි ගොඩාක් ප්‍රසිද්ධයි. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා ගොඩාක් ටෙලිනාට්‍ය ටෙලිනාට්‍ය අපාට පත් වෙන්නේ ගොඩක් වෙලාවට නවකතාවක් පාදක කරගෙන. ඉතින් යශෝරාවේ ඒ අතර මතක තියාගත යුතු පොතක් බවට පත් වෙන්නේ ලංකාවේ පළවෙනි වතාවට නවකතාවක් පාදක කරගෙන ටෙලිනාට්‍ය වෘතාන්තයක් නිර්මාණය වුණා නම් නිර්මාණය වුණේ මෙන්න මේ කියන යශෝරාවය නවකතාව ඔස්සේ. ඉතින් මේ පොත රචනා කරන්නේ සෝමවීර සේනානායක කියන අග්‍රගණ්‍ය රචකයා. ඉතින් එතුමා විසින් රචිත යශෝරාවය පොත ගැන තමයි අද SL Books මම රිවيو කරන්න යන්නේ. ඉතින් මේ යශෝරාවය කියන පොතේ ප්‍රධාන චරිත දෙකක් තමයි වීරසේකරයි සුදුහාමිනේ කියන්නේ. පොන්චි පවුල, මේ පවුල සාම්ප්‍රදායික පවුලක්. මේ පවුලේ ඉන්න අම්මයි තාත්තගේ නම් දෙක තමයි මම මේ විදිහට කිව්වේ. ඉතින් මේ වීරසේකරට ඒ වගේම සුදුහාමිනේට තමන්ගේ දරුවන් ගැන ලොකු හීන තියෙනවා. ඉතින් අද සමාජෙත් එක්ක මේ පොත ගොඩාක් කියවන් යද්දි ෆීල් වෙන පොතක්. මොකද හේතුව ලොකු ලොකු හීන තියෙනවා. රජය රැකියාවක් කරලා ඒ රැකියාවෙන් ඉහළට යවලා ඔන්න ඔය වගේ හීනත් එක්ක තමයි මේ අම්මා තාත්තා මේ පවුල නඩත්තු කරගෙන යන්නේ. නමුත් මේ දරුවෝ ලොකු වෙලා ඒගොල්ලන්ගෙම හීන වලට යන්න පටන් ගන්නවා. ඉතින් සමහර වෙලාවට අඩ දඹර හැබැයි මේ ඔක්කොම ඉතාමත්ම සූක්ෂම විදියට සුදුහාමිනේ බැලන්ස් කරන විදිය ඒත් එක්කම මේ පොතේ අපිට දැනෙන කතාවක් විදියට මේ අපේ රචකයා මේ පොත හරියට ලියලා තියෙනවා. ඉතින් ඒක නිසා තමයි යශෝරාවේ කියවන්න ඕනේ කියලා මම උනත් SL Books හරහා ඔබෙන් ඉල්ලන්නේ ඔබට මතක් කරන්නේ. මොකද මේ පොත කියවගෙන යනකොට මේ පොත එන්ඩ් එකට එද්දී එන්ඩ් එක හරි අපූර්ව විදියකට තමයි නිමා වෙන්නේ. ඉතා සුන්දර පොතක් වන යශෝරාවය ඉවර වෙන්නේ යම් කිසි ගැටුමක් එක්ක. ඉතින් ඒ ගැටුම මොකක්ද කියන එක මම මෙතනදී කියන්නේ නැහැ. මොකද එතකොට පොත කියවන්න තියෙන අසාවනේ නැති වෙන්නේ. ඒක නිසා මේ පොත අනිවාර්යයෙන්ම කියවන්න. ඉතින් මේ පොත රචනා කරන්නේ මම කලින් මතක් කරා වගේ අග්‍රගණ්‍ය රචකයෙක් වන සෝමවීර සේනානායක රචකයා. ඉතින් මේ පොත ප්‍රකාශයට පත් කරලා තියෙන්නේ දයාවංශ ජයකොඩි සහ සමාගම. ඉතින් මේ යශෝරාවය කියන තාමත්ම වටිනා නවකතාමය පොත රුපියල් 350කට ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් මිලදී ගන්න දැන් පොත් සාප් වලට යන්න ඕනේ නෑනේ. www.slbooks.lk කියන අපේ වෙබ්සයිට් එකට ආවනම් ඔයාලට පොත ඕඩර් කරලා ගෙදරටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ පොතේ පිටු ගැන මම මතක් කරොත් මේ පොත කියවන් යන්න සිද්ධ වෙනවා පිටු 182ක් විතර. හැබැයි මම දන්නවා පැය දෙකක් විතර ඇතුළත මේ පොත ඉතාමත්ම රසවත් විදියට ඔබට කියවන්න පුළුවන් වේවි. ඉතින් ඒක නිසා පොත් වලට ආදරය කරන ඕගොල්ලෝ මේ පොත අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ පොත් රාක්කෙට එකතු කරගන්න අමතක කරන්න එපා. ඉතින් අවසාන වශයෙන් මේ එපිසෝඩ් එක ඉවර කරද්දී මතක් කරන්න තියෙන්නේ තාමත් අපේ YouTube channel එක ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා නැත්නම් bell icon එක click කරලා තියන්න. මොකද ඊළඟ පොත ගැන notification එකක් එතකොට ඔබට එනවා. ඒක මතක් කරන්න ඕනේ SL Books සඳහා පොත් වලින් අනුග්‍රහාගත්තිය දක්වන්නේ www.slbooks.lk කියන වෙබ්සයිට් එකේ. ඉතින් ඔයගලන්ට ලංකාවේ ඔයාට කියවන්න ඕන කරන පොතක් ගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් www.slbooks.lk කියන වෙබ්සයිට් එකට ලොග් වුණොත්. ඒ වගේම තමයි www.facebook.com/slbooks කියන අපේ Facebook ෆෑන් පේජ් එකත් එක්කත් එකතු වෙන්න කියන මේ මතක් කිරීමත් එක්ක අද දවසේ මම එපිසෝඩ් එක ඉවර කරනවා. අපි ආයෙත් හම්බෙමු තවත් ලස්සන පොතක් එක්ක. සුබ දවසක්.